විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ගේ සමිති සම්මේලනයේ සියලුම විධායක සභිකයන් රැස් වෙලා ඒකමතිකව තීරණය කළා මේ වෘත්තීය සමිති ක්‍රියාමාර්ගය තවදුරටත් ගෙනියන්න ඕනේ කියලා. පේපර් මාක් කරන ගුරුවරුන්ගේ දීමනා වැඩි කළා තිනු. ඒකට මිලියන 400කට වඩා අලුතෙන් හොයන්න අපිට සිද්ධ වුණා. ඒ වගේම විශ්වවිද්‍යාල මහාචාර්ය ආචාර්යවරුන්ගේ දීමනා වැඩි කළා තිනු. ඒකට තව මිලියන 16ක් වැඩි පුර අවශ්‍ය වෙනවා. අපි ඒ සියල්ලම කළේ මේ දරුවන් වෙනුවෙන්. ඉතින් මං හිතනවා ඊළඟ දින කීපය තුළ ඒ අය මේකට අනුගත වෙලා ඒ විභාගයට පෙනී හිටපු දරුවන් වෙනුවෙන් ඒ යුතුකම ඉටු කරයි කියලා. මේක ජාතිය දරුවන්ට මොනතරම් අසාධාරණයක්ද? අපි කියන්නේ ජනාධිපතිවරයා වෘත්තිකයන්ට පොරොන්දුවක් වෙන්න 6 මාසයක් මේ බදු ගෙවීම කරන්න, ඉන් පස්සේ අපි සහනස් දෙන්නම්, සලකා බලන්න. මස්තයක් වශයෙන් විශ්වවිද්‍යාල පද්ධතිය කටයුතු කරන්නේ නැහැ මේ අවස්ථාවේදී. ඒ නිසා තාමත්ම ගෞරවයෙන් විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ගෙන් ඉල්ලා සිටින්නේ හෙට සිට විශ්වවිද්‍යාලවලට වාර්තා කරලා විශ්වවිද්‍යාලවල කටයුතු වගේම උසස් පෙළ දරුවන්ගේ ඒ කටයුතු වලටත් සහභාගී වෙන්න කියලා. ජනාධිපති ලේකම්වරයාට පිළිතුරු ලිපියක් යවනවා ඒ ලිපිය සම්බන්ධයෙන්. එහිදී ඒ ලිපියේ සඳහන් වෙන සමහර කරුණු පිළිබඳව අපි කිසිසේත්ම එකඟ වෙන්නේ නැති බව පැහැදිලිව ප්‍රකාශ කරන උදාහරණයක් හැටියට ඒ සඳහන් වෙනවා. අපි ඉදිරිපත් කරපු විකල්ප යෝජනා කතා කරලා මේ බදු ක්‍රමයේ සංශෝධන ඉදිරිපත් කරන්නට පුළුවන් වෙන්නේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග තියෙන මේ ගිවිසුම ක්‍රියාත්මක වෙන්න පටන් අරන් එය පළමිනි වතාවට නැවත සලකා බලන අවස්ථාවේදී, ඒ කියන්නේ මාස 6ක පමණ කාලයකදී කියන කාලේ කිසිසේත්ම අපි සූදානම් නැහැ මාස 6ක් බලාගෙන ඉන්න. ඒ නිසා අපි මේ ලිපිය ඉල්ලා සිටිනවා ජනාධිපති ලේකම්වරයාගෙන් ඒ සාකච්ඡාව ජනාධිපතිවරයා සමග මේ මාස 22 වෙනිදාට ප්‍රථම අපට ලබා දෙන්න කියලා. ඒ ඉල්ලීම මේ විදිහට ඉෂ්ට නොවුනොත් ඉන් පස්සේ වහාම නැවත වතාවක් අපි අපේ වෘත්තිකයන්ගේ වෘත්තීය සමිති එකමුතුව හැටියට දැඩි වෘත්තීය සමිති ක්‍රියාමාර්ග වලට එළමෙන්නට අපිට අකමැත් වෙනවා. නැවත වතාවක් සිදු වෙන බව සඳහන් කරන්න කැමතියි.